මේ තමයි වින්ටර් කාලෙදී මට ගොඩාක් වෙලාවට උදව් වෙන මගේ ගජ මිතුරු ගැජට් එක. ඒ තමයි හීටින් රැක් එක. මම මේක Amazon එකෙන් ගත්තේ. වින්ටර් කාලෙදි රෙදි වේලන එක තරම් අමාරු දෙයක් මේ ලෝකෙවත් නැතුව ඇති. පිට රට ඉන්න මේ ගැන දන්න ගොඩක් අය ඉන්නවා. හැබැයි නොදන්න අයට තමා මේ වීඩියෝ එක. වොෂින් මැෂින් එකේ රෙදි වේලනකොට රෙදි ටික හොඳටම සවුත්තු වෙනවා, පොඩි වෙනවා. ඉතින් ඒ වෙලාවට මේක තමා හොඳම ගැජට් එක. මේකට රෙදි දානකොට මේ විදිහට දාන්න එපා. එතකොට ඉක්මනට වේලෙන්නේ නෑ. ඒකට කරන්න ඕන මෙන්න මේ විදිහ. එක උඩ එක උඩ රෙදි දාන එක. මෙන්න මේ විදිහට මේ රැක් එකට රෙදි ටික දාගන්න ඕනේ. ඒ විදිහට රෙදි ටික දාගත්තාම තමා ඉක්මනට වේලෙන්නේ. මොකද මේක හීට් වෙන්න පටන් ගන්නකොට ඒකේ තියෙන බාර් තමා හීට් වෙන්නේ. මේ හීට් එක එළියට යන්නේ නැති වෙන්න මම කරන්නේ ෆිටඩ් ෂීට් එකක් අරගෙන මෙන්න මේක මෙහෙම කවර් කරන එක. මම රෑට රෙදි ටික දැම්මොත් වේලෙන්න උදේ වෙනකොට හොඳටම වේලිලා තියෙනවා. හොඳට ෆිටඩ් ෂීට් එක අරගෙන හොඳට කවර් කරගන්න මේ විදිහට. එච්චරයි. ඊට පස්සේ නමෝ විත්තියෙන් ස්විච් එක ඔන් කරන්නයි තියෙන්නේ. එහෙමම ලයිට් එකත් පොඩ්ඩක් ඔන් වෙනවද කියලා බලන්න ඕන. ඔක්කොම හරි. දැන් ඉතින් මගේ රෙදි ටික වේලෙන්නයි තියෙන්නේ. හෙට උදේ වෙනකොට ගානට රෙදි ටික වේලිලා තියෙයි.